everyone. ඔයා දන්නවා Dream View TV කියන්නේ ශ්‍රී ලංකාවේ number 1 drone review video channel එක කියලා. ඉතින් මේ වෙලාවේ මගේ අතේ තියෙන්නේ DJI ලගේ අලුත්ම drone එක DJI Mavic Air 2 අලුත්ම drone එක. ඉතින් අද ලෑස්ති වෙන්නේ මේ drone එක ගැන සම්පූර්ණ විස්තරයක් ඔයාලට අරගෙන එන්න. ඔයාලට මතක ඇති මම මීට කලිනුත් මේ drone එක ඉන්ටර්නැෂනල් මාකට් එකට launch කරන ගමන් මේ සම්බන්ධයෙන් වීඩියෝ එකක් කළා. ඉතින් ඒකෙදි මම ඔයාලට පැහැදිලිව කිව්වා මේ drone එකේ specifications කොහොමද කියලා. ඉතින් ඔයා වීඩියෝ එක බලන්න නැත්නම් ඔයාලට බලන්න පුළුවන්කම තියෙනවා. කොහොම වුණත් අද දවසේදී විශේෂයෙන් මම කතා කරන්න ලෑස්ති වෙන්නේ මේ drone එකේ unboxing එක. ඒ වගේම තමයි මේකේ quick shots ගැන. ඉතින් මේකට මම අද සම්බන්ධ කරගත්ත විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ number 1 drone review YouTube channel එකත් එක්ක ශ්‍රී ලංකාවේ number 1 drone operator කෙනෙක් වෙච්ච ධනුෂ්ක. අයිබෝන් ධනුෂ්ක. ඉතින් ධනුෂ්කත් එක්ක ලෑස්ති වෙන්නේ මේ drone එක අද unbox කරලා ඔයාට fly කරලා පෙන්නන්න කොහොමද මේකේ experience එක කියලා. අපි එහෙනම් කතා කරමු එකින් එක මේ drone එක ගැන. මේ Tritech. Right, එහෙනම් අපි මුලින්ම මේ drone එක unbox කරන්නයි ලෑස්ති වෙන්නේ. ඉතින් ධනුෂ්කත් එක්ක අපි බලමු first time ශ්‍රී ලංකාවේ YouTube channel එකකින් මේ විදිහට Mavic Air 2 අපේ අලුත්ම drone එක පොඩ්ඩක් තදයි. right ඉතින් මේ වගේ bag එක තමයි ඇවිල්ලා තියෙන්නේ අපේ accessories ටික සහ අපේ drone එක. right මෙන්න මේ bag එක තියෙනවා. ඉතින් අපිට පහසුවෙන් මේක අවශ්‍ය නම් එල්ලගෙන යන්න පුළුවන් අපිට යන තැනක කිසිම damage එකක් වෙන්නේ නැහැ accessories වලට සහ drone එකට. ඉතින් drone එක පොඩ්ඩක් පැත්තකින් තියලා අපි යනවා box එකේ මොනවද ඇතුලේ තියෙන්නේ කියලා බලන්න. මෙන්න මේ විදිහට box එකක් තියෙනවා. ඒ box එකත් ඇතුලේ ඉතින් මේකේ තියෙන්නේ බලමු මොනවද තියෙන්නේ කියලා. propellers තියෙනවා, extra propellers තියෙනවා අපිට අවශ්‍ය නම්. right මේ විදිහට අපේ documents ටික තියෙනවා අපිට drone එක සහ අපේ warranty cards අවශ්‍ය දේවල් paper documents ටික ඒ විදිහට තියෙනවා. ඊට පස්සේ අපිට තියෙනවා ආයෙත් extra propellers තියෙනවා අවශ්‍ය නම්. ඒ ටික තමයි ඒ box එක ඇතුලේ නම් තියෙන්නේ. ඒ වගේම තමයි මේ ලොකු box එක ඇතුලේ තවත් මෙන්න මේ විදිහේ ටිකක් ප්‍රමාණයෙන් විශාල තවත් box එකක් තියෙනවා. මම එකක් මේ විදිහට ඇරියට පස්සේ මුලින්ම උඩට එනවා පොඩි මේකක් ගැජට් එකක්. ඒක මම තා පොඩ්ඩකින් ඔයාලට කියලා දෙන්නම්. right ඊට පස්සේ එනවා අපේ charger එක මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි charger එකට සම්බන්ධ කරන ඒ power cable එකක් තියෙනවා. ඊට පස්සේ මේකේ තියෙනවා අපේ මේ තමයි මම පොඩ්ඩක් මේක ඇරලා පෙන්නන්න. මොකක්ද කියලා බලන්න. මේ තමයි අපේ charging hub එක, battery charging hub එක තමයි මෙන්න මේ විදිහට ඔයාලට පේන්න තියෙන්නේ. ඒ වගේම තමයි මේ charging hub එකට set වෙන තවත් gadget එකක් මේ විදිහට තියෙනවා. මේක ඇත්තටම ගහලා තියෙන්නේ power bank adapter එක කියලා. ඉතින් මේ හරහත් අපිට බැටරි charge කර ගැනීම පුළුවන්. අපිට extra battery අවශ්‍ය විදිහට charge කර ගැනීමේ chance එක තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් ওই box එක ඇතුලේ තියෙන්නේ ඔන්න ඔය ටික. right ඊළඟට තියෙන්නේ මේ drone එක ඇතුළත් වෙන bag එක unbox කරන්න. ඉතින් ධනුෂ්ක මට support එක දෙනවා එකට. ධනුෂ්ක අපි පොඩ්ඩක් අරලා බලමු කොහොමද කියලා. මේක මම හිතන්නේ waterproof case එකක් විදිහට තමයි අපිට දීලා තියෙන්නේ. right මුලින්ම තියෙන ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන සිටි ඒ drone එක. Mavic Air 2 drone එක මේ විදිහට තමයි තියෙන්නේ. බැටරිය මේ වෙලාවේ පොඩ්ඩක් අපි දාලා නැහැ. මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපි පොඩ්ඩක් දිගහැරලා බලමු. Mavic Mini එකට වඩා නම් ටිකක් ලොකුයි drone එක. right එනම තමයි drone එක තියෙන්නේ. ඉතින් හොඳයි නේද? right drone එක පොඩ්ඩක් පැත්තකින් තියමු. right ඊළඟට මේ බෑග් එක ඇතුලේ තියෙනවා අපේ drone එකේ බැටරි. එක බැටරියක් නෙමෙයි. හරියටම කිව්වොත් එහෙම බැටරි තුනක් මෙන්න මේ විදිහට අපේ Flymo combo kit එක ඇතුළට අපිට ලබා දීලා තිනවා DJI company. right ඊළඟට මේ බෑග් එක ඇතුලේ තියෙන්නේ අපේ control එක. ටිකක් වෙනස් වූ control එකක් තමයි මෙන්න මේ විදිහට අපිට තියෙන්නේ. ඉතින් control එක වැඩ කරන්නේ කොහොමද කියලාත් අපි fly කරන්න ඔන්න මෙන්න තියලා අපි කියලා දෙන්නම්. ඉතින් ওই ටික තමයි මේ බෑග් එක ඇතුලේ තියෙන්නේ. මීට අමතරව නම් මුකුත් නැහැ. හැබැයි හොඳට අපි පොඩ්ඩක් right තව තියෙනවා නෑ කිව්වට තියෙනවා. පොඩි box එකක් තියෙනවා. ඒක මම මේ විදිහට අරිනවා. ඇරියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ තමයි අපේ drone එකේ කැමරාකට එන lens filters ටික. ඉතින් මේ විදිහට ND filters ටික ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. right ඊට පස්සේ තියෙනවා මෙන්න මේ විදිහට cables කිහිපයක්. හරියටම කිව්වොත් මේකේ cables තුනක් එනවා. මේ වෙලාවේ නම් අපි එකක් අපේ control එකට ගහලා තියෙන නිසා මේ වෙලාවේ මගේ අතේ දෙකයි තියෙන්නේ. මේවා තමයි අපේ control එකයි අපේ phone එකයි සම්බන්ධ කරන cable එක තමයි මෙන්න මේ විදිහට තියෙන්නේ. මේ cables තුනක් එනවා. ඔයාගේ phone එක iPhone එකක් නම් ඔයාලට lightning port එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාගේ drone එකට DJI company ලබා දෙන. ඒ වගේම ඔයාගේ phone එක Android වල micro USB port එක තියෙන එකක් නම් ඒකටත් අවශ්‍ය විදිහට micro USB port එක සම්බන්ධ කරලා තියෙන ඒ cable එක ලබා දෙනවා. ඔයාගේ phone එක type C ෆෝන් එකක් නම් ඔයාලට ඒ සම්බන්ධ වූ පෝට් එක තියෙන කේබල් එකකුත් ඔයාලට ලබා දෙනවා. ඉතින් ওই ටික තමයි ප්‍රධාන වශයෙන්ම මේ box එක ඇතුලේ තියෙන එච්චරයි. එහෙනම් ඉතින් අපිට කතා කරන්න තියෙන්නේ මෙතනින් පස්සේ බැටරි එක දාලා කොහොමද මේ drone එක fly කරන්නේ කියලා කාරණාව සහ කොහොමද මේකේ quick shots ගැන අපි කතා කරමු එහෙනම්.
ඩ්‍රෝන් එකේ ප්‍රධාන වශයෙන්ම තියෙනවා බාධා වළක්ව ගැනීමේ සෙන්සර්ස්. ඉතින් ඒ සෙන්සර්ස් මෙන්න මේ විදිහට ඔයාලට බෑක් සයිඩ් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා සෙන්සර්ස් දෙකක්. ඒ වගේම ඩ්‍රෝන් එකේ ඉස්සරහා පැත්තට ගත්තොත් එහෙම ඩ්‍රෝන් එකේ ඉස්සරහා පැත්තේ මෙන්න මේ විදිහට ඔයාලට ඒ අදාළ සෙන්සර්ස් දෙක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඩ්‍රෝන් එකේ බෑක් සයිඩ් එකෙත් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා ඒ සෙන්සර්ස් දෙක සහ විශේෂයෙන්ම ඔකේ මැද තියෙනවා පොඩි LED ලයිට් එකක්. ඇත්තටම කොහොමද මේ LED ලයිට් එක අපි අඳුර වෙලාවකට අපි ඩ්‍රෝන් එක ෆ්ලයි කරොත් එහෙම ඩ්‍රෝන් එක පල්ලෙහාට ලෑන්ඩ් කරද්දී ඔය LED ලයිට් එක ගොඩක්ම අපිට උපකාර වෙනවා කියලා DJI කම්පැනි කියනවා. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි ලෑස්ති වෙන්නේ මෙයාව ෆ්ලයි කරලා බලන්න. ඉතින් ෆ්ලයි කරන්න අද දවසේදී මම බාර දෙනවා අපේ ධනුෂ්කට. ධනුෂ්කට අපි ෆ්ලයි කරමු මේක. රයිට් එහෙනම් ඉතින් අපි පොරොන්දුන විදිහටම කතා කරන්න ලෑස්ති වෙන්නේ අද දවසේදී මේ Mavic Air 2 අලුත්ම ඩ්‍රෝන් එකේ ක්වික් ෂොට්ස් කොහොමද කියලා. ඉතින් පළවෙනි ක්වික් ෂොට් එක විදිහට ඔයා මොකද්ද ලෑස්ති වෙන්නේ ධනුෂ්ක? මොන ක්වික් ෂොට් එකකටද ඔයා මුලින්ම යන්න කැමති? අපි ඩ්‍රෝන් එක යමු. හරි. අපි එනම් පළවෙනි ඩ්‍රෝන් ෂොට් එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ අපි ළඟ ඉඳලා zoom out එකක් වෙන්න තමයි ලෑස්ති වෙන්නේ ඩ්‍රෝන් එක. ඉතින් අපි බලමු. 3, 2, 1. රයිට් ඉතින් ඩ්‍රෝන් ෂොට් එකෙන් පස්සේ අපි දෙවනියට ලෑස්ති වෙන්නේ මං හිතන්නේ රොකට් එක වෙන්න ඕනේ. රයිට් රොකට් එක තමයි යන්න ලෑස්ති වෙන්නේ. අපි එහෙනම් ධනුෂ්ක අපි බලමු මෙන්න මේ විදිහට ධනුෂ්ක DJI Fly app එක ඇතුලෙන් settings හදනවා. රයිට් එහෙනම් අපි ලෑස්ති වෙන්නේ ඊළඟ ක්වික් ෂොට් එක සර්කල් එක. ඉතින් ඇත්තටම සර්කල් එකෙන් වෙන්නේ දැන් මෙයාව හරි මම හරි ධනුෂ්කව හරි නදුන්න හරි අපි සබ්ජෙක්ට් එකක් විදිහට අපිව ට්‍රැක් කරනවා. ඒ සබ්ජෙක්ට් එක වටේ ඩ්‍රෝන් එක කැරකැවීම තමයි හරියට පොත් රවුමට ගමන් කිරීම තමයි මේ සර්කල් එක කියලා වෙන්නේ. ධනුෂ්ක ඔයාට බාරයි. එහෙනම් අපි යවලා බලමු සර්කල් ක්වික් ෂොට් එක කොහොමද කියලා. ධනුෂ්ක ඊළඟට තියෙන ක්වික් ෂොට් එක මොකද්ද? හෙලික්ස් එක. රයිට් අපි එහෙනම් බලමු හෙලික්ස් ෂොට් එක කොහොමද ගන්න පුළුවන් වෙන්නේ කියලා. රයිට් ඊළඟට තියෙන්නේ බූම්රං ක්වික් ෂොට් එක. ඉතින් අපි ධනුෂ්කගෙන් try කරලා බලමු බූමරං එක කොහොමද කියලා. රයිට් ඉතින් ක්වික් ෂොට්ස් වල අන්තිම ක්වික් ෂොට් එක ධනුෂ්ක මේ ක්වික් ෂොට් එක මම ආසම ක්වික් ෂොට් එක. මේක නම් කරලා තියෙන DJI කම්පැනි ඇස්ට්‍රොයිඩ් කියලා. ඉතින් අපි වැඩි කතාවක් නැහැ අපි try කරලා බලමු. අපි කට්ටිය මෙහෙම ඉඳලා එකපාරටම ලෝක ගෝලයක් විදියට වාට පේන්න ගන්නවා. අපි ඒක try කරලා බලමු. ධනුෂ් කියන ඔයාට අවස්ථාව දෙනවා. අන්තිම ක්වික් ෂොට් එක මෙන්න මේ විදියට අපි try කරලා බලන්න. ඒ වගේම තමයි දැන් මේ ක්වික් ෂොට්ස් වලට අමතරව තවත් මේකේ ෆීචර්ස් කිහිපයක්ම තියෙනවා ධනුෂ්ක. මම හිතනවා ඔයා ඒක ගැන හොඳටම දන්නවා. විශේෂයෙන්ම ඒවා තමයි මේ follow me. ඒ කියන්නේ යම්කිසි සබ්ජෙක්ට් එකක් follow කරන්න chance එක මේකේ තියෙනවා. ඒ වගේම තමයි active track කියන feature එකත් මේකේ තියෙනවා. ඉතින් අපි වැඩි කතාවක් නැහැ. අපි ඒවත් try කරලා බලලා ඔයාට උතන තේරුම් ගන්න පුළුවන් මොනවද මේ features කියලා. එහෙනම් අපි මුලින්ම යමු නේද follow me feature එකට. right. එහෙනම් අපි මුලින්ම යනවා follow me feature එකට. ඉතින් මේ වෙද්දි මම ලෑස්ති වෙන්නේ මේ follow me feature කොහොමද කියලා ඔයාලට පෙන්නනවා. මම මේ විදිහට ඉස්සරහට ගමන් කරද්දී ඔයාලට පේන්න තියෙනවා ඩ්‍රෝන් එක මාත් එක්කම මේ විදිහට ඉස්සරහට හිමින් ඉස්සරහට එන විදිහ තමයි ඔයාලට මේ විදිහට පේන්න තියෙන්නේ. ඉතින් මම මේ විදිහට හරිම නිදහසේ යනවා. ඉතින් ඔයාලට පේන්න තියෙනවා ඩ්‍රෝන් එක මේ වෙද්දි මාත් එක්කම මෙන්න මේ විදිහට ඉස්සරහට එන විදිහ තමයි විශේෂයෙන්ම මේ follow me feature එක හරහා අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. රයිට් ඉතින් මම දැන් ලෑස්ති වෙන්නේ POI කියන මෝඩ් එක ඔයාලට ෆ්ලයි කරලා පෙන්නන්න. ඒකදී මම පොඩක් මේ විදිහට දුවනවා. එතකොට ඩ්‍රෝන් එක මාත් එක්කම මේ විදිහට ඉස්සරහට වෙන විදිහ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඩ්‍රෝන් එක දැන් follow me මෝඩ් එකේ නම්
ඩ්‍රෝන් එක සාමාන්‍යයෙන් විශේෂයෙන්ම අපේ පිටිපස්සෙන් එන්නේ. හැබැයි මේ මෝඩ් එකේදී ඩ්‍රෝන් එක ටිකක් රවුමට ඉස්සරහට යන ආකාරය තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඒක නිසා හරිම ලස්සනයි. මේ විදිහට මේ ෆීචර්ස් තියෙනවා ඇක්ටිව් ට්‍රැක් ඒ වගේම තමයි POI කියන සිස්ටම් හරහා අපිට ලස්සනට මේක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔය ටික තමයි අද දවසේ ප්‍රධාන වශයෙන්ම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න උවමනාකම තිබ්බේ මට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Mavic Air 2 අලුත්ම ඩ්‍රෝන් එකේ අන්බොක්සින් එක සහ ක්වික් ෂොට්ස් ගැන නොලෙජ් එක අද දවසේදී අපි ඔයාලට ලබා දුන්නේ. ඉතින් මේකට මට ගොඩක් උදව් කරා අපේ ධනුෂ්ක. thank you very much කියලා අපි thanks කරනවා අනිවාර්යෙන්ම. මොකද අපිට ලොකු support එකක් දුන්නත් දවසේදී මේ එපිසෝඩ් එක සාර්ථක කරගන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් අපි අපේ Dream Beauty YouTube channel එකේ කරලා තියෙනවා. අනිවාර්යෙන් මේවත් බලන්න අපේ channel එක subscribe කරන්න. subscribe button එකට එහා පැත්තෙන් තියෙන පුංචි bell icon එකක් click කරොත් එහෙම අපි වීඩියෝ එක upload කරපු එසැනින් ඒකේ notification එක ඔයාලට ගෙන්න ගන්නත් පුළුවන්. ඒ වගේම මේ වගේ අලුත්ම updates දැනගන්න ඔයාලට පුළුවන් නදුරු නබේරත්න මගේ social media අනිවාර්යෙන්ම follow කරන්න ඔයාලට පුළුවන්කම තියෙනවා. එහෙනම් ඉතින් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු.